puppy talk. අද මම කතා කරන්න හදන්නේ AliExpress වල free shipping හිඟ කාලේ, free shipping නැති කාලේ free shipping item එකක් හොයාගෙන කොහොමද අපි රුපියල් 3ට මේ කූපන් එකක් use කරලා කූපන් එකක් AliExpress වල කූපන් එකක් පාවිච්චි කරලා කොහොමද අපි රුපියල් 3ට order එකක් දාන්නේ කියන එක ගැන තමයි අද මම කතා කරන්න හදන්නේ. ඉතින් අමතක නොකර අපිව subscribe කරලා bell button එක on කරලා තියාගන්න. මේ වගේ videos ඕගොල්ලන්ට එතකොට දාපු ගමන්ම notification එකක් ආව ගමන් බලන්න පුළුවන්. ඉතින් අපි යමු වීඩියෝ එක පැත්තට. මෙතනදී මුලින්ම කියන්න ඕන කාරණේ තමයි ඔයගොල්ලන්ගේ කූපන් එක check කරගන්න ඕනේ මුලින්ම. ඉතින් කූපන් එකට විවිධාකාර කූපන් තියෙනවා. දැන් මං ගාව නම් තියෙන්නේ රුපියල් 1811ක කූපන් එකක්. ඉතින් ඕගොල්ලන්ට සමහර රුපියල් 2000 3000 වගේ කූපන් තියෙන්න පුළුවන්. ඉතින් කූපන් එකට සාපේක්ෂව item එකක් තෝරගන්න ඕනේ. ඉතින් මේ item එකට කූපන් එකට සාපේක්ෂව item එකක් තෝරගන්නවා කියන එකෙන් අදහස් කරන්නේ කූපන් එකේ මිලට වඩා පොඩ්ඩක් වැඩි මිලක් තියෙන චුට්ටක් මිලක් තියෙන item එකක් තෝරගන්න ඕනේ. ඒක සාමාන්‍යයෙන් ඔය $7 ගාණක් වෙන්න ඕන රුපියල් 3ට 2ට වගේ shape වෙන item එකක් ඔයා තෝරගන්න ඕනේ. මෙතන අමාරුම දේ තමයි ඒක free shipping වෙන්න ඕනේ කියන කාරණේ. ඉතින් free shipping item filter කරත් හොයාගන්න පට්ට අමාරුයි. හෙන කට්ටක් කෑවොත් හොයාගන්න පුළුවන් free shipping නැති කරලා නිසා. ඉතින් free shipping item හොයාගන්න පට්ට කට්ටක් ගන්න ඕන නිසා මට මේ කූපන් එකේ තියෙන රුපියල් 1811ට සාපේක්ෂව ලොකු මිලවල් තමයි සෙට් උනේ. ඉතින් ඊට වඩා අඩු මිලක් සෙට් වුණොත් ඔයාට පුළුවන් ඔයාගේ කූපන් එකේ මිලට සාපේක්ෂව අඩු මුදලක් සෙට් වුණොත් ඔයාට පුළුවන් රුපියල් 2 3 මෙව්ව දාන්න. ඉතින් මම දාන විදිය ඕඩර් එක දාන විදිය ඔයගොල්ලන්ට පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඒ කූපන් එකේ මිල සහ ඒ item එකේ මිල බැලන්ස් කරගන්න. මෙතනදී ප්‍රධානම ගැටලුව මම කලින් කිව්වා වගේ තියෙන ප්‍රශ්නේ තමයි AliExpress වල දැන් free shipping item එකක් හොයාගන්න පට්ට කට්ටක් ගන්න ඕනේ. මොකද search කරලා filter කරත් free shipping තිබ්බත් ඇතුලේ delivery cost එක ආයෙ තියෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා AliExpress වල මේ free shipping update එක ඉක්මනටම යථා තත්ත්වයටපත් වෙලා ශ්‍රී ලංකාවට free shipping දෙයි කියලා. ඉතින් මම කට්ටක් කාලා තෝරගත්ත item එකක් තියෙනවා. ඉතින් මේ item එක රුපියල් 3ට නම් දාන්න බැරි වෙයි. හැබැයි අන්න ඒ විදිහට ඔයාට තියෙන කූපන් එකත් එක්ක ඊට පස්සේ item එකේ කූපන් එකට සාපේක්ෂව පොඩ්ඩක් වැඩි මිලක් තියෙනවා නම් ඒක පොඩ්ඩක් adjust කරලා ගණන් මිනුම් හදාගෙන ඔයාට පුළුවන් ඒක රුපියල් 3කට adjust වෙන්න විදිහට හදාගෙන order එකක් දාන්න. ඉතින් මේ වෙලාවේ පොඩ්ඩක් මේ free shipping ප්‍රශ්නේයි මංගාව තියෙන කූපන් එකත් එක්ක පොඩ්ඩක් balance කරගන්න බැරි වුණා. හැබැයි ඔයා ඒ පියවරවල් ටික අනුගමනය කරලා අනිවාර්යයෙන්ම දාන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ රුපියල් 3 2 වගේ items දාන්න පරණ account එකෙම. ඉතින් පරණ account එකෙන් දාදී ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද කියලා ඔයගොල්ලෝ අහන්න පුළුවන්. ඔව් පොඩි ප්‍රශ්න තියෙනවා. ඒ ගැන අපි දැන් කතා කරමු. ඉතින් මේ දවස්වල AliExpress මෙගා ඩීල්, මෙගා සේල් එක, මෙගා බ්‍රෑන්ඩ් සේල් එක යන කාලේ ඉතින් මම මෙගා බ්‍රෑන්ඩ් සේල් එක යන කාලේ තමයි මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් ඔයගොල්ලොත් ඒ අතරතුර shopping කරන්න ඉන්නවා නම් මෙන්න මේ වගේ item හම්බෙයි. හැබැයි මෙන්න මේ items මම හොයාගත්තේ පට්ට කට්ටක් කාලා. මෙන්න මේ item එක පට්ට කට්ටක් කාලා හොයාගන්න හේතුව තමයි මෙන්න මේ free shipping තියනවා කියන කතාව. මෙතනදී මට තියෙන ලොකුම ගැටලුව තමයි මම ආවේ ඔයගොල්ලන්ට මේ කූපන් එක ආධාරයෙන් free shipping item එකක් කොහොමද රුපියල් 3ට වගේ order කරන්න කියන කාරණේ. හැබැයි මෙතන තියෙන ප්‍රශ්නේ තමයි අර මම කලින් කිව්වා වගේ මං ගාව තියෙන කූපන් එකට සමාන කූපන් එකට ගණන් මිල ගණන් වලට තියෙන වඩා පොඩ්ඩක් වැඩි item එකක් මට හොයාගන්න බැරි වුණා. ටිකක් පරස්පර ඒ කියන්නේ කූපන් එකයි මිල item එකේ මිල අතර පොඩ්ඩක් ලොකුවට තියෙන items තමයි මට සෙට් උනේ. මෙන්න මේ මම පෙන්නන පියවරවල ඔස්සේ ඔයාගොල්ලන්ට research කරලා search කරලා free shipping ඔයගොල්ලන්ගේ කූපන් එකට සාපේක්ෂව පොඩ්ඩක් වැඩියෙන් තියෙන item තෝරලා ඔයගොල්ලන්ටත් පුළුවන් මෙන්න මේ විදිහටම game එක ගහන්න. ඉතින් මෙන්න මේ විදිහට මම තෝරගෙන තියෙනවා Samsung chip එකක්. ඉතින් මෙන්න මේකේ තියෙන විශේෂත්වය තමයි මේක පට්ට කට්ටක් කාලා හැබැයි මම කලින් කිව්වා වගේ මේක free shipping එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට delivery click කරපුවාම free shipping තියෙනවා from China to Sri Lanka via AliExpress standard shipping කියලා. ඉතින් ඉස්සර තිබුණු SL post වල වගේ න මේ shipping ක්‍රම නෑ දැන් ඔක්කොම ඉන්නේ AliExpress standard shipping වලින් free shipping තිබ්බත් ඉතින් free shipping item දැන් පට්ට හිඟයි හොයාගන්න පට්ට අමාරුයි filter දැන් දාලා search කරත් එන්නේ cost එකක් තියෙන delivery cost එකක් තියෙන item. ඉතින් මම මේක පට්ට කට්ටක් කාලා හෙව්වේ. ඉතින් මට අර රුපියල් 3 සිද්ධිය පෙන්නන්න ටිකක් අමාරුයි. හැබැයි මම මේ පෙන්නන පාත් එකට ඔයගොල්ලෝ යන්න කූපන් එකයි item එකයි balance කරා මම ඒක නැවත කියන්නේ නැත්තම් ඔයගොල්ලෝ
අපරාධ නිසා. ඉතින් මේ ඒ විදිහට ඇනලයිස් කරගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මැච් එක ගහන්න. ඉතින් මම මේ විදිහට මේක ඇඩ් ටු කාර්ට් කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා chipset ඕන තරම් කැටගරි capacity මේ 64GB එතනින් එහාට තව දේවල් තියෙනවා. ඉතින් මේක රුපියල් 2832ට තමයි යන්නේ. ඉතින් මං ගාව තියෙන කූපන් එක 1800 ගාණක්. එතකොට එතන තියෙනවා ලොකු පරස්පරයක් රුපියල් 3ට වැඩි. එතකොට මට රුපියල් 3ට වඩා පේ කරන්න වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ රුපියල් 3 පරස්පරය එන විදිහට ඇඩ්ජස්ට් කරගෙන ඕගොල්ලන්ට මේ මැච් එක ගහන්න පුළුවන් කූපන් එකෙම. ප්‍රශ්නේ තියෙන්නේ කූපන් එකවත් මේ අයිටම් වලවත් නෙවෙයි මේ AliExpress free shipping item හොයාගන්න පට්ට අමාරුයි මේ කූපන් එකට ඇනලයිස් වෙන විදිහට. ඉතින් ඔයගොල්ලන්ට ලකි එකට හරි කූපන් එකක් ලොකුවට ආවා නම් මෙතන දැන් මේ 1832ට කූපන් එක අඩුම රුපියල් 2500ක වගේවත් තිබ්බනම් රුපියල් 3 ඒව ඇනලයිස් අර විදිහට ඇඩ්ජස්ට් කරගන්න ලේසි. මේ වෙලාවේ පොඩ්ඩක් අසීරුයි. මොකද free shipping item හොයාගන්න අමාරු හින්දා මෙන්න මේ පාත් එක ෆලෝ කරන්න. එතකොට ඔයගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට මේ ජිල් මාර්ට් එක දාලා AliExpress එකෙන් රුපියල් 3ට ඕඩර් එක දාගන්න. ඉතින් මේදී කියන්න ඕන කාරණයක් තමයි මේ ඔයා කලින් මේ විදිහට ඕඩර් දාලා තියෙනවා නම් රුපියල් 3 ඕඩර්ස් දාලා තියෙනවා නම් මේ වගේ දේවල් කරලා තියෙනවා නම් ඔයගොල්ලෝ පාවිච්චි කරපු කලින් ඇඩ්‍රස් එක අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න එපා. ට්‍රැක් වෙනවා. ඉතින් ඔයා කලින් පේ කරපු කාඩ් එක පාවිච්චි කරන්නත් එපා. ක්‍රැක් වෙනවා. ක්‍රැක් නොවී තියෙන්නත් පුළුවන්. හැබැයි හුඟක් වෙලාවට බහුතර වෙලාවට සම්භාවිතාවය තමයි ෆේල් වෙන එක. ඉතින් මේ දෙක ෆේල් වෙනවා වුණොත් ඕඩර් එක ෆේල් වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඇඩ්‍රස් එක වෙනස් කරගන්න. ඒ කියන්නේ ඇඩ්‍රස් එක ඔයා යාළුවගේ ඇඩ්‍රස් එකක් දාන්න නැත්නම් නම වෙනස් කරලා පොඩි ඔයගොල්ලන්ගේ ලේන් වල පොඩ්ඩක් ටවුන් වල අරවා මේවා වෙනස් කරලා පෝස්ට් ඔෆිස් මේවා කරලා දැනුවත් කරලා පොඩි මැච් එකක් ගහන්න. එහෙම නැත්නම් යාළුවගේ ඇඩ්‍රස් එක ගන්න. ඔන්න වගේ නැත්නම් මේ ඊට පස්සේ කාඩ් එක ගත්තොත් එහෙම ඕගොල්ලන්ගේ කාඩ් එක යාළුවගේ කාඩ් එකක් හරි වෙන කාගේ හරි කාඩ් එකක් පාවිච්චි කරන්න. ඔයා කලින් ඕඩර් දාපු කාඩ් එකම පාවිච්චි කරන්න එපා. ට්‍රැක් වෙනවා හුඟක් වෙලාවට නොවී තියෙනත් පුළුවන්. ඔයාට ට්‍රැක් උනේ නැත්තම් ඒ කියන්නේ අවුලක් උනේ නැත්තම් මේ එහෙම 4-5 පාරක් දාලා තවුලක් උනේ නැත්තම් මට කමෙන්ට් එකක් දාන්න. මාත් කැමති එක්ස්පීරියන්ස් එක ඕගොල්ලන්ගෙන් අහලා දැනගන්න. ඉතින් මම ඇඩ් ටු කාර්ට් දැම්මා. ඉතින් යනවා මෙන්න මේ විදිහට ඇඩ් ටු කාර්ට් ලිස්ට් එකට මෙන්න මේ විදිහට තමයි අයිටම් එක තියෙන. මෙතනින් චෙක් අවුට් කරනවා. ඉතින් මෙතනින් චෙක් අවුට් කරද්දි කූපන් එක මෙන්න මෙතන මේ පේන ඕගොල්ලන් ඩිස්කවුන්ට් කියලා ඩොලර් 5ක් තියෙනවා. ඒ ඩොලර් 5 කියන්නේ මේ මගේ කූපන් එක. හැබැයි මම අර කලින් කිව්ව සිද්ධියම තමයි මට ආයි කියන්න වෙන්නේ. මේ අයිටම් එක ඩොලර් 7ක් අයිටම් එක ඩොලර් 7කට වඩා අඩු එකක් තෝරගන්න ඕන. ඔයා අඩුම ඩොලර් 6 එකක්වත් නැත්නම් 5යි මේ 50 එකක්වත්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන all total තන රුපියල් 3ට හදාගන්න. ඉතින් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මට කූපන් එකට සාපේක්ෂව අයිටම් එකක් තෝරගන්න බැරි වුණා. ඉතින් ඒ හින්සා තමයි මෙතන මේ ඩොලර් 2.82ක් ගෙවන්න තියෙන්නේ. ඕක හදා ගන්න ඕන අඩුම ඩොලර් 0.02කට වගේ. ඒක පොඩ්ඩක් මහන්සි වෙලා කට්ටක් කාලා හදා ගන්න වෙන්නේ. මොකද කට්ට ගන්න හේතුව ෆ්‍රී shipping item හොයාගන්න අසීරු නිසා. ඉතින් මෙන්න මේ විදිහට පේනවා කරලා ඕගොල්ලන්ගේ ඇඩ්‍රස් එක කලින් විදිහටම මේවා කරලා දෙන්න. මේ කලින් ඒවා දෙන්න එපා. ඒකයි කතන්දරේ. කලින් ඒවා දෙන්න එපා. කලින් ඒවා දෙන්න එපා. කලින් ඇඩ්‍රස් දෙන්න එපා. කලින් කාඩ් එක දෙන්න එපා. මේ දෙකම වෙනස් කරගන්න. මේ දෙක වෙනස් කරලා අන්න ඒ විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඕඩර් එකක් දාන්න. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ එකක් කරගෙන නැවත හම් වෙනකන් අපිව subscribe කරලා bell button එක on කරලා තියාගන්න. ඉතින් අද මම ඉගන්නුවේ මේ කූපන් එක පාවිච්චි කරලා පරණ account එකෙන් කොහොමද රුපියල් 3 account මේ ගැජට් එකක් ගෙන්න ගන්න කියන කාරණේ. ගැජට් එක රුපියල් 3 ගැජට් එකක් ගෙන්න ගන්න අර මම කිව්ව පියවරවල් ටිකට අනුගමනය කරලා අර මම කිව්ව කරුණු කාරණා පොයින්ට් අනිවාර්යයෙන්ම පිළිපදින්න. එතකොට ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම මේ මැච් එක ගොඩ දාගන්න, බඩුව ගෙන්න ගන්න. ඉතින් තවත් වීඩියෝ එකක හම් වෙනකන් අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා bell button එක on කරලා තියාගන්න මේ අපි talk YouTube channel එක.